IPL ඉතිහාසයේ පන්දු 50කට අඩුවෙන් බහු ශතක ලබාගත් පළමු ඉන්දියානු ක්‍රීඩකයා කවුද? අභිෂේක් ශර්මා. Tobacco and Vapes Bill නීතිගත කළ රට කුමක්ද? එක්සත් රාජ්‍ය ගණය. 2026 මැයි 1 සිට ඔපෙක් සංවිධානයෙන් ඉවත් වන බව ප්‍රකාශ කළ රට කුමක්ද? United Arab Emirates. වයස 15කට අඩු ළමයින්ට සෝෂල් මීඩියා භාවිතය තහනම් කළ රට කුමක්ද? තුර්කිය. AUD 20ක් බිලියන මුදල් හුවමාරු ගිවිසුමක් අත්සන් කළ රට කුමක්ද? බහරේන්. වයස 16කට අඩු ළමයින්ට සෝෂල් මීඩියා ප්‍රවේශය තහනම් කළ නව නීතිය ක්‍රියාත්මක කළ රට කුමක්ද? ඉන්දුනීසියා. Skytrax World Airport Awards 2026 ඉහළම ස්ථානය ලැබූ රට කුමක්ද? සිංගප්පූරුව. ඇමරිකාව සහ ඩෙන්මාර්කය අතර ගැටලු ඇති කළ ප්‍රදේශය කුමක්ද? ග්‍රීන්ලන්තය. AI Summit 2027 පැවැත්වීමට නියමිත නගරය කුමක්ද? ජෙනීවා. 2026 අප්‍රේල් 15 සිට ශ්‍රී ලංකා පිරිමි ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ලෙස පත් කළේ කවුද? Gary Kirsten..